Hello guys, ආදරෙන් පිළිගන්නා මගේ YouTube channel එකට. බොයිස් අද මං ගෙනත් තියෙන්නේ මැයි මාසේ බූයා පාස් එක ඇවිත් තියෙනවා. අපි බලමු ස්පින් කරලා ලක් එක කොහොමද අඩුවට ගන්න පුළුවන් වේද කියලා. ඔයාලත් බොයිස් බූයා පාස් එක දාන්න හිතාන ඉන්නවනම් මේ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න. චැනල් එක සබ් කරන්න කියලා ආදරෙන් ඉල්ලනවා. වැඩි කතා නෑ වීඩියෝ එකට යන්. වීඩියෝ එකට යන්න දෙයක් නෑ, ඇවිත් ඉවරයි. දැන් කරමු වීඩියෝ එක. බොයිස් කියන්න ඕනේ මං ඔය ස්පින් වගේ දුන්නා උදේ. බොයිස් ආවේ නෑ. මේ බොයිස් පේනවනේ. බොයිස් බලමු 90 ස්පින් එකක් දීලා එයිද කියලා. මේ ස්පින් එක දුන්නා නම් ඇති එනවා බලමු. දුන්නා දෙකයි කෑලි 80යි. තව 10ක් ඕනේ බොයිස් බලමු. අද එකේ කෑල්ලෙන් වදින්න බං. බොයිස් හරි 110යි. වැඩි ස්පින් කරන්න ඕනේ නෑ, ඔක තියාගමු. ඌය වාසේ දැම්මා බොයිස්. අපි බලමු ඌය වාසේ වැට්ටි මොනවද මේ? ගේල් මේ විමන් කිට් එක හම්බෙලා තියෙනවා. අයියෝ රික් දාන්න බෑ මචං වීඩියෝ එක කරද්දි. අපිට මේ වගේ ටිකක් හම්බෙලා තියෙන අයිටම් ටිකක්. අපි ඉතින් මොනවා හයත් කියන එක අහන්නේ. මේ තියෙ කැරක්ටර් එක පස් අයියන් රික් දාන්න යන්න. අපි හරි ඌය පාස් එක දැම්ම බොයිස්. අපි ඉතින් ටික එවෝ ගන්න එක්කත් කරකලා බලමු දෙයිද දන්නේ නෑ. ආ 50න් එනවා කියලා තියෙනවා. මේක නම් ගන්න එක බොරු වැඩ. කොට ගන්නවට අපරාධ ඩයමන්ඩ් ටික බං. ඔය කරවන වැඩි හොඳයි. එවෝ ගන්නක් කරකවන්න එක. කියන්න බෑ ලක් එකටවත් ආව. ඔය කරකවම එහෙම. අඩේ ගන්න බැරි වේද බං? අපරාධේ නැත්තම්. අනේ වැදියම් බං ලක් එකට බං. අයියෝ බං ගන්න බැරි වේද ඔයි? 30යි කියන්නේ අඩෝ ගන්න බැරි වේද බං? ආ ගන්න පුළුවන්. අඩෝ බෑ බං. 30 ස්පින් එක දෙන්න තියෙන්නේ බං. ගන්න පුළුවන් නේ, ගන්න පුළුවන්, ගන්න පුළුවන්. බලමු. අපි බලමු මොන ඒවා ගන්න එක වදීත් දන්නේ නෑ. ස්පින් 50න් එනවා කියලා තියෙනවා මේකේ. අපි බලමු දීලා ස්පින් 50ක්. මේකෙන් එන්න ඕනේ බොයිස්. අම්මට වුඩ් පැකර් එක වැදුනා බොයිස්. වුඩ් පැකර් එක වැදුනා. අඩෝ බැක්ග්‍රවුන්ඩ් උරුන්නේ නෑ දැන් ඩවුන්ලෝඩ් කරන්න බං. බොයිස් වුඩ් පැකර් එක වැදුනා. සුපිරියක් ඔයි. වුඩ් පැකර් එක වැදුනා. සුපිරි සුපිරි. වුඩ් පැකර් එක වැදුනා බොයිස්. සුපිරි. 90ත් මේක තියාගත්ත තියමු. ඊළඟ සැරේ තියෙන බූයා පාස් එක ඕන ඔක තියනිමු. බොයිස් මොනවා බලමු වුඩ් පැකර් එක ආවා. කොහොමද? බලමු කොහොමද ඔය ගන්න කොයි බං ආවනේ ඔය ගන්න. ආ මේකනේ. නඩු මේක සුපිරි. වන් හතරක් තියෙනවා දැන්. කොහොමද ඔය ගන්න එක දැන් ආපු එක ගත්ත එක කොයි බොයිස්? අර ඔය ගන්න එක ගත්තනේ බං මං.. ඒ කොයි බං පැරපැල්ල එක? මේකද? නෑනේ. පැරපැල්ල එක කොයි බං? ආ මේ තියෙන පැරපැල්ල එක වටේ හොයනවාද? බොයිස් අදට එහෙනම් ඔච්චරයි බොයිස් වීඩියෝ එක. සබ් කරමු, සබ් කරලා නැති කට්ටිය අනිවාර්යෙන් සබ් කරන්න වීඩියෝ එක. අදට ගිහින් එන්නම් ආදරේ. අලුත් වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු.